අස්සව් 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 අස්සත්වා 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 ප්‍රෞಢ සිතින් කෙරෙන දැනුම් දීමයි. ජය කෙහෙලි නන් නමින් 2024 වසරේ සිසු නිපුණතා තරග තුළ කැපී පෙනෙන දස්කම් දැක්වීමට අණ දැදූ පුතුන් සමත් වූ වගයි. දස්කම් විස්කම් දන්වා 2025 වසරේ අනද මව් නාමය නිම්නාද කෙරෙන ජය කණ්ඩායමට සිසුන් තෝරා ගනිමින් නිවාස තරග ඇරඹෙන බව මෙත් කරුණා මුදිතා උපේක්ඛා යන සිව් නිවාසයන්ට මෙසේ දැනුම් දෙනු ලැබේ. ශ්‍රී ආනන්දය දිනේ, ශ්‍රී ආනන්දය දිනේ. අස්සව් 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 නිවන් තිඩියේ දූලම් මහරේ කාලියම් මහරේ තෙගම් වාසිනි නගර වැසියනි රට වැසියනි රජවාසලෙන් වැදගත් පණිවිඩයක් අරන් ආවෝ. අස්සව් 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 දින්නෝ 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 ශ්‍රී ආනන්දේ මුළු ලංකාවම දින්නෝ. පිට පිට තුන් වතාවක් අපේ ආනන්දේ දරුවෝ කැස්බෑව කලාපයේ ශූරයෝ වුණෝ. ස්වල්ප ප්‍රමාණයකුත් නෙවෙයි ආයුබෝවන්ඩ දහම් පාසල් 852ක් එක්ක කොළඹ දිනපු අපේ ඈයෝ පස් දෙනෙක්ම සමස්ත ලංකා ගියෝ. ඒක නෙවෙයි බොලව් හොඳම කතන්දරේ මේ සකල ශ්‍රී ලංකාව පුරා පැතිරුණු දස එක දහසක් දම් පාසල් අතරින් ඔබත් මමත් මේ පය ගහගෙන සිටින පින්සාර ආනන්දය දින්නෝ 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 රන් ඔටුනු පලදා මුළු ලංකාවම දින්නෝ. ඉතින් එහෙනම් අහවරයි කියලා හිතුවද අහවර නෑ දෙයියනේ. අහගනිල්ලා අහගනිල්ලා හොඳට ඇස් කන් අරගෙන අහගනිල්ලා ආවඩා ආයුබෝවන් 2025ටත් අපි සූදානම් රොක් වෙයල්ලා උත්සාහ කරපල්ලා රොද බදිල්ලා මේ පාරත් නමෝ විත්තියෙන් සමස්ත ලංකාවම දිනන්න ආවඩා ආයුබෝ වේවා. ඒකට කාරි නෑ. අමතක නොකර යමින් ගමන් මෙත්තා නිවාසෙට වෝට් එක දීගෙන යන්න ඕන බලව්. අඩ හරින්න ආවෝ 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 ශ්‍රී ලංකා මහද්වීපයේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ සල්පිට කෝරළයේ කැස්බෑව ශාසනාරක්ෂක බල මණ්ඩලයේ ශ්‍රී ආනන්ද දහම් පාසලේ කරුණා නිවාසයේ විත්ති අඩහැලේ නමෝ විත්තියෙන් භාර ධූරයෙන් සීරු මාරුවෙන් කන් දීලා පින් දීලා දැනගන්නවා අහගන්නවා පිළිගන්නවා හොඳා. ශ්‍රී ලංකාවේ නවවැනි විධායක ජනාධිපති අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් මූලිකත්වයෙන්. අනුග්‍රහයෙන් පැවැත් වූ 2024 වර්ෂයට අදාළ දහම් පාසල් සමස්ත ලංකා සිසු නිපුණතා තරගාවලියේ දහම් පාසල් 736ක් අතරින් සමස්ත ලංකා හොඳම දහම් පාසල බවට නිවන්දිර ශ්‍රී ආනන්ද දහම් පාසල අභිදෙස් ගැන්වූ බවත් නැවත වරක් එම කිරුළ ලබා ගැනීමේ අරමුණු ඇතිව දැඩි අධිෂ්ඨානයෙන් යුතුව 2025 වසරේ නිවාසාන්තර තරගාවලිය පුණ්‍යවන්ත පොසොන්පුර පසළොස්වක පොහෝ දිනයේදී ආරම්භ වූ බව ගන්තුල තුලාලේ යටත් වැසියන්ගේ දැන ගැනීම හන්දා ඕන් අඩ ඇරියෝ. අසව් අසව් අසව්. අසව් අසව් අසව්. නිවන්තිඩිය ශ්‍රී ආනන්ද ධර්ම විද්‍යාලය 2024 වර්ෂයේ සමස්ත ශ්‍රී ලංකාවේම දහම් පාසල් සිසු නිපුණතා තරගාවලියේ සමස්ත ශූරයන් වූ වගයි. ආත්ම ධර්ම විද්‍යාලයේ නාමය සමස්ත ලංකාවටම ගෙන ගිය නොමිදිය හැකි අධිෂ්ඨානයෙන් යුක්ත අපේ.